ඉතින් සෙනනාදේ මාගේ හදවත ගැහෙනරාවේ මාගේ මේ ගීතරාවේ අසාව සොයලා ආවත සිත සරසා සොයලා ආවද සිත සරසා. හෙලෝ එව්‍රිවන් කොහොමද ඉතින් ඔයාලට මම හිතනවා ඔයාලා ගොඩාක් හොඳින් ඉන්නවා ඇති කියලා. ඔයා අපේ YouTube channel එකට අලුතින් එකතු වෙන කෙනෙක් නම් Jinsay16 YouTube channel එකට ඔයාව ගොඩාක් ආදරයෙන් පිළිගන්නවා. ඔන්න ඉතින් අද මට ගොඩාක් විශේෂ දවසක්. ඒක තමයි අද මගේ හස්බන්ඩ්ගේ උපන්දිනය. ඉතින් මං එයාට පුංචි සර්ප්‍රයිස් එකක් ගෙදර ලෑස්ති කරනවා. ඒ නිසා මට හිතුණා ඒකට ඔයාලවත් එකතු කරගන්න ඕනේ කියලා. ඊයේ රෑ 12ට මම කප් කේක් එකකින් තමයි එයාට විශ් කරේ. දැන් මේ වෙලාවේ එයා වැඩ. ඉතින් ඊයේ රෑ කප් කේක් එකකින් විශ් කරපු නිසා එයා කීයටවත් හිතන්නේ නෑ අද වැඩ ඇරිලා එද්දි මම මෙහෙම පොඩි සර්ප්‍රයිස් එකක් ගෙදර ලෑස්ති කරලා තියෙයි කියලා. එයා කොහොමත් එයා වෙනුවෙන් මෙහෙම දේවල් කරනවට කැමති කෙනෙක් නෙමෙයි. පිරිමි අය කොහොමත් එහෙමයිනේ. ඉතින් එයා කැමති නෑ කියලා ඒ වුණාට මම වෙනුවෙන් අපි දෙන්න වෙනුවෙන් අපේ අනාගතය වෙනුවෙන් මහන්සි වෙලා කැපවෙන එයාට එයාගේ විශේෂ දවස වෙනුවෙන් මේ වගේ පොඩි දෙයක්වත් කරලා එයාව සතුටු කරන්න මට බැරි නම් මගෙන් ඇති වැඩේ මොකද්ද නේද? ඉතින් වැඩ කරලා මහන්සි වෙලා ගෙදර එන එයාට එළියට යමු කියලා කරදර කරන්න බෑනේ. රෙස්ටොරන්ට් එකකට යන්න බැරි වුණත් මම හිතුවා ගෙදර රෙස්ටොරන්ට් එකක් කරන්න ඕනි කියලා. ඉතින් ඒකට ලොකු දේවල් ඕනේ නැහැ. පුංචි සැරසිලි ටිකකුයි පාටින් පාට ඉටිපන්දන් ටිකකුයි විතරයි මට ඕන උනේ. මට වෙලාව මදි වේද කියලා ෂුවර් නැති නිසා කේක් එක හදන්නත් සාමාන්‍යයෙන් ටිකක් වෙලාවක් යනවනේ. ඒ නිසා ඊයේම මම කේක් එක හදලා තිබ්බේ. අද තමයි ඩෙකරේෂන් කරේ. ඉතින් සාමාන්‍යයෙන් ගෙදරක කේක් එකක් හැදුවම මුළු ගෙදර පුරාම කේක් එකේ සුවඳ එනවනේ. ඒ නිසා මම කරපු වැඩේ තමයි ඊයේ රෑට කන්න මම කරවල තෙල් දැම්මා. එතකොට හිතාගන්න පුළුවන් නේ ගෙදර මොන සුවඳක්ද එන්නේ කියලා. ඔයාලා මේ බැලූන් එක පුම්බන විදිහ දන්නවද? මම කලින් දැනන් හිටියේ නැහැ. මම YouTube එකේ සර්ච් කරද්දි තමයි මේ විදිහ මම දැනගත්තේ.
ඒකේ මම මේ කරන විදිහට වතුර බින්දු දෙකක් විතර බැලුන් එකේ ඇතුළට දාලා ඊට පස්සේ ඒ බැලුන් එක හොඳට පොඩි කරන්න ඕනේ වතුර ටික බැලුන් එකේ ඇතුලේ ගෑවෙන්න. ඊට පස්සේ බැලුන් එක ටික ටික පුම්බන ගමන් මේක ඇතුලේ තියෙන කෑලි බැලුන් එක හැමතැනම ඇලෙන විදිහට කරකවන්න ඕනේ. තව එක එක විදි ඇති මට ඉතින් වෙලාවක් නැති නිසා මම ඔය දැක්ක එක ක්‍රමයට තමයි ඕක කරේ. මම මේ හදන්නේ නාසි ගුරන් එකක්. මම ඒකේ රෙසිපි එක ෂෝට් වීඩියෝ එකක් විදිහට දාන්නම්. හස්බන්ඩ් කෝල් කරලා කිව්වා සනීප මදි වගේ ඒ නිසා ටිකක් කලින් ගෙදර එනවා කියලා. හොඳ වෙලාවට ඉතින් මම ඒ වෙද්දි මේ ඔක්කොම ලෑස්ති කරලා තිබුණේ. ඉතින් විස බීජ නිසා කොහොමත් වොෂ් එකක් දාන්නේ නැතුව මේ පැත්තට එයා එන්නේ නැහැ. ඉතින් ඒ අතර තමයි මේ වීඩියෝ ටික මම ගත්තේ. මම ලයිට් ඔෆ් කරලා තිබුණ නිසා එයා අනිවාර්යෙන් හිතන්න ඇති මම මොකක් හරි ලෑස්ති කරලා කියලා. තෑගි
වෙනදට මම වීඩියෝ එකක් අප්ලෝඩ් කරන්න කලින් එයාට පෙන්නනවා. ඒ වුණාට අද මේ vlog එක එයා දකින්නෙත් මම අප්ලෝඩ් කරාට පස්සේ. ඒ නිසා තව පාරක් ඔයාට සුබම සුබ උපන්දිනයක් වේවා. ඒ වගේම තමයි ඔයා වගේ නිහතමානී කරුණාවන්ත මිනිසෙක්ව මේ ලෝකෙට බිහි කරපු ඔයාගේ අම්මටයි තාත්තටයි ඒ වගේම ඔයාගේ ආච්චිටත් ගොඩාක් ස්තුතිවන්ත වෙනවා. තාත්තා කෙනෙක් දරුවෙක් බලා ගන්නවා වගේ මාව ගොඩාක් ආදරෙන් බලා ගන්නවට ඒ වගේම මාව දරාගෙන ඉන්නවට ඔයාට ගොඩාක් ස්තුතිවන්ත වෙනවා. ඇතින් ඇතින් සෙනනාදේ මාගේ හදවත ගැහෙනාරාවේ මාගේ මේ ගීතරාවේ අසාව සොයලා ආවද සිත සරසා සොයලා ආවද සිත සරසා